අයියා අයියේ මොකෝ මේ අවුලෙන්? අඩෝ නෑ බං, සදුරි මාත් එක්ක තරහ වෙලා බං. උඹ කියන්නේ ඊයේ ඉඳලා මැසේජ් එකක් නෑ, කෝල් එකක් නෑ. ඇයි මොකද වුනේ? අනේ මන්ද බං මට හිතා ගන්න බෑ බං. ඒකේ හොඳට හිටියා බං. මට හිතා ගන්න බැරුව ඉන්නේ. ඒකේ මට එහෙම කරන්නේ නෑ. කවුද සඳුනි අක්කද? ඔව්. ආ ඉන්නකම් මං ගාව නම්බරේ තියෙනවා කෝල් එකක් කරන් දෙන්නකෝ ඔයාට. ගන්නකො බලන්න. ඔය ප්‍රශ්නද? හලෝ සඳුනි අක්කේ මේ අහනවාකෝ. උඹ දීපන්. හලෝ, ඇයි මැනික ඔයා මට මෙහෙම කරන්න කියන්නකෝ? මං ඔයාට මොනවද නොදුන්නේ? ආ ඔයාට අත ඕනි කියනවාට අත දුන්නා. හිත ඕනි කියනවාට හිත දුන්නා. මොනවද මැනික මට තව දෙන්න කියන්නේ ඔයාට? කියන්නකෝ. තමුසේ නම් මල වදයක් ඔය. වෙන් වෙන්න තිබුණා නම් අපි වෙන් වෙයි ඉතින්. ලං වෙන්න තිබුණා නම් අපි ලං වෙයි ඉතින්. එහෙම සින්දුවක් කියලා තියෙනව නේද? ඇයි ඔයා මට මෙහෙම කරන්න කියන්නකෝ? තමුසේගේ බන තමුසේම තියාගන්නවා. හරි දැන් ඔයා කියන්නේ ඔයා මාව දාලා යනවා කියලාද? ඔයාට වඩා හොඳ කෙනෙක් මට හම්බ වුණා. හරි හරි දැන් ඔයා මාව දාලා යනවා නම් මට දාලා යන්න කලින් එක දෙයක් කියන්නකෝ. මොකද්ද මගේ තියෙන අඩුපාඩුව? තමුසේ ලොල්ලෙක් වගේ. මං ලොල්ලන්ට කැමති නෑ.